පුළුවන්. හැබැයි දැන් අලුත් අම්බ්‍රෙලා එකක් කියනකොට දැන් නිව් අම්බ්‍රෙලා කියලා නෙන්නේ. ඔව්. එතකොට ඉස්සරහ ඇන් දානවද නැද්ද? එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවානේ. අර නිව් කියනකොට එතන එන් සවුන්ඩ් එකක් නේද? නී කියලා. එතකොට එතන ඇන් දාන්න පුළුවන් නැත්නම් මොකද්ද දාන්නේ කියලා එතකොට විස්තර කරන්න පුළුවන්. දැන් සමහර අයට මෙන්න මෙහෙම ප්‍රශ්න තියෙනවා. මොනවද මේ ප්‍රශ්න? මේ ආටිකල්ස් යොදද්දී නාමපදයට මුලින් දැන් බැරි වෙලාවත් ආවොත් ඔය ඇහුවේ ප්‍රශ්නේ ඒකට මුලින් වෙන වචනයක් ආවොත් අර නාමපදයේ අකුරට අනුවද තියන්නේ කියලා. හරි. එතකොට අපි ගමු උදාහරණයක් umbrella. මෙන්න ඔයාගේ ප්‍රශ්නෙට පිළිතුර. umbrella කියද්දී අපි කවුරුත් දන්නවා කුඩයක් කියන්න දාන්නේ මොකද්ද? an umbrella. umbrella කියන්නේ කුඩය. ඒක සාමාන්‍යයෙන් dictionary word එකක්. මේක dictionary word එකක්. මෙහෙම umbrella කියලා තියෙන dictionaries වල විතරයි. වෙන පොත්පත් වල තියෙන්න බෑ. ඒක පොත්පත් වලට එන්න නම් grammar word එකක් කරගන්න. මෙන්න grammar කරන්නේ මෙහෙමයි an umbrella. කුඩයක්. ඒ වගේම තව ඔය අහපු එකක් තමයි දැන් boy කියලා ගත්තොත් මේ boyට පිරිමි ළමයෙක් කියන්න අපි දාන්නේ a boy. දැන් අපි මේ umbrella එහෙම නැත්නම් boy කියන මේ නාමපද වලට විශේෂණ පදයක් දාපු අවස්ථාවවලදී right whenever there is an adjective before the noun what should we do අපි මොකද්ද කළ යුත්තේ කියලා ඒකනේ අහන්නේ right මෙන්න කරන වැඩේ බලන්න දැන් අපිට කියන්න ඕන අලුත් කුඩයක් ඔන්න මං කුඩයට කියන්නේ umbrella ඔන්න කුඩය හරි දැන් අපි ගන්නවා අලුත් කියන එක විශේෂණ පදය in english usually adjectives comes before the noun before you write the noun you must write the adjective එමෙන්න adjective එක තමයි new කියන එක new umbrella දැන් අපිට කියන්න ඕන අලුත් කුඩයක් ඔයා ඇහුවේ මෙන්න මේ කුඩේට umbrella කියද්දි an umbrella කිව්වා එහෙනම් අලුත් කුඩයක් කියද්දිත් an new umbrella ද කියන එක එහෙම කියන්න බෑ අපි හැමතිස්සෙම ආටිකල් එකට එහා පැත්තේ තියෙන වචනයේ sound එකයි බලන්නේ එහෙනම් මෙතෙන්දි දාන්නේ a new umbrella ඒ වගේම දැන් අපි ගත්තොත් boy කියන noun එක මේ බලන්න boy පිරිමි ළමයා okay right now we are going to describe the boy by using an adjective we are going to say honest boy honest honest boy it is an adjective okay so now we want to say one honest boy එතකොට අපි අවංක පිරිමි ළමයෙක් කියලා කියද්දී මොකද කරන්නේ අපි මෙතෙන්දි දාන්නේ a honest boy නෙමේ මේ an honest boy දැන් ඒක දාන්න හේතු දෙකක් තියෙනවා මොකද දැන් මේ boy එක්කෙනෙක් කියන්න අපිට ඕනනේ ආටිකල් එකක් හැබැයි a boy කියලා කිව්වේ ඒ වුණාට මෙතන honest එනකොට මෙතන අපි දානවා an අර o කියන vowel sound තියෙන නිසා කෙනෙක් හිතන්න බුණා ඒක මෙතන තියෙන h අකුරක් නේ h තිබුණට h is a silent letter h එක කියවෙන්නේ නැහනේ මේකේ එන ශබ්දෙයි බලන්න මම ඒකයි අර මුලින් උගන්වද්දි කිව්වේ අකුර නෙමේ බලන්න ඕන ශබ්දය එහෙනම් a new umbrella an honest boy but an umbrella a boy ඔයාගේ ප්‍රශ්නෙට පිළිතුර ලැබුණද හරියටම නැත්නම් තව අහන්න මේ ඉංග්‍රීසියේ තියෙනවා word order එකක් මොකද්ද word order එකක් වචන යෙදෙන පිළිවෙලක් තියෙනවා. දැන් අපි ওই සිංහලෙන් හිතන්න යන නිසා ওই ප්‍රශ්න ඔයාලට එන්නේ. ඔයාලට වගේම දහස් ගණනක් ඉංග්‍රීසි ඉගෙන ගන්න අයට ওই ප්‍රශ්නේ තියෙන්න පුළුවන්. තියෙනවා. right? මොකද්ද අපි සිංහලෙන් හිතලා ඉංග්‍රීසි කියන්න යනවා. හරිද? එහෙම කියන්න බෑ. English is completely different from Sinhala. ඉංග්‍රීසිය සිංහලෙන් සම්පූර්ණයෙන් වෙනස්. ඒතර ඉංග්‍රීසියේ word order එක සිංහලයේ word order එකට වඩා ගොඩක් වෙනස්.
මෙන්න ඉංග්‍රීසි දැන් මොකක් හරි දෙක පිළිවෙල තියෙනවනේ. පිළිවෙලට නැතුව කිව්වහම අවුල් වෙනවනේ. ඉංග්‍රීසියේ පිළිවෙල තමා මෙන්න මේ වචන වර්ග ඉංග්‍රීසි ඔක්කොම 10ක් තියෙනවා. ඒක පස්සේ කියලා දෙන්න. දැනට මම වචන 3ක් නෙමෙයි උගන්වන්නේ. මොනවද වචන 3? ආටිකල්ස් තියෙනවා, adjectives තියෙනවා, ඊළඟට තියෙනවා nouns කියලා වචන වර්ග 3ක්. nouns කියන්නේ නාම පද, adjectives කියන්නේ නාම විශේෂණ පද, articles කියන්නේ අව්‍ය පද. හරිද? දැන් මේවා යෙදෙන පිළිවෙලක් තියෙනවා. මේවා එහෙ දාන්න බෑ. අපි දාන ක්‍රමය මොකද්ද? අගටම එන්නේ මොකද්ද? nouns. දෙවනියට එන්නේ මොකද්ද? adjectives. මුලටම එන්නේ මොකද්ද? articles. හරිද? එතකොට මට කියන්න ඕන වුණොත් අහිංසක ගැහැණු ළමයෙක්. අහිංසක ගැහැණු ළමයෙක්. දැන් ගැහැණු ළමයෙක් කියපු ගමන් අපේ ඔළුවට එනවා ගර්ල් ගැහැණු ළමයා ගැහැණු ළමයි කියන්නේ a girl කියලා. එතකොට සමහර ළමයි ලියලත් තියෙනවා මම දැකලා තියෙනවා innocent girl. innocent a girl. ඇයි අහිංසක කියන්නේ innocent ගැහැණු ළමයි කියන්නේ a girl එහෙම ලියන අය ඉන්නවා ලංකාවේ. එතකොට එහෙම ලියන්න බෑ. ඇයි ඒ සිංහලයේ තමා එහෙම එන්නේ ඉංග්‍රීසියේ අර ආටිකල් පදේ අර අව්‍ය පදේ මුලට එන්න ඕනේ. අර කියන්නේ එන එක දැන් ගර්ල් කියද්දි ගර්ල් කිව්වේ නෑනේ ගැහැණු ළමයි කියන්නේ ගර්ල් නේ. එතකොට ගර්ල් කියන එක මෙන්න ලියනවා අපි ආටිකල් එක මුලට ගර්ල් noun එක. හරි? දැන් ඕකට අපි කියනවා නම් අහිංසක ගැහැණු ළමයෙක් කියලා. අහිංසක කියන එක විශේෂණ පදේ. විශේෂණ පදේ හැමතිස්සෙම එන්නේ ආටිකල් එකටයි noun එකටයි මැද්දේ. විශේෂණයක් ආපු ගමන්ම ආටිකල් එක එයාට ඉඩ දීලා අයින් වෙන්න ඕන මුලට එන්න ඕන. නාමපදයේ ගාව ඉන්න පුළුවන් ආටිකල් එකට එයා විතරක් ඉන්න ඕන. ඔතෙන්ට විශේෂණ පදයක් ආවම අයින් වෙලා එතනින් ඉඩ දෙන්න ඕනමයි. එහෙනම් ඒක තමයි මේ දැන් වෙන්න යන්නේ. ඔන්න අපි දානවා adjective එක innocent. දැන් මොකක්ද උනේ? අර a girl ගැහැණු ළමයෙක් හැබැයි අහිංසක ගැහැණු ළමයෙක් කියද්දි an innocent girl කියලා ඔන්න දැන් වෙනස් වෙන්න ඕනේ. එතකොට මොකද්ද? ඇයි මෙතන e ශබ්ද එනවනේ. දැන් a girl ට මොකද වෙන්නේ? an innocent girl වෙනවා. එතකොට මේ an දාන්නෙත් මේ ඊට එහා පැත්තේ තියෙන වචනේ ශබ්දයට අනුව. හැබැයි girl නැතුව an innocent කියන්න පුළුවන්ද? එහෙම කවදාවත් කියන්න බෑ. හෝ an දාන්න නම් අගට නාමපදයක් තියෙන්න ඕනේ. දැන් අපි කිව්වොත් මෙහෙම ඒකත් වරද්දනවා ළමයි මම දැකලා තියෙනවා. සමහර අය කියනවා මෙහෙම. ඔන්න බලන්න. අපි ගමු මෙහෙම වාක්‍යයක්. අපි කියනවා මේ a boy කියමුකෝ. අපි ගන්නවා he is a boy. ඔහු පිරිමි ළමයෙක්. he is a boy. හරිම සරල වාක්‍යයක්. අපි කියනවා ඔහු හොඳ පිරිමි ළමයෙක්. දැන් මම මේ boy අයින් කළා මෙතන විශේෂණ පදයක් දෙනවා. he is a good boy. he is a good boy. ඔහු හොඳ පිරිමි ළමයෙක්. දැන් අපිට කියනවා ඔහු හොඳයි කියලා විතරක්. ඔහු හොඳයි. පිරිමි ළමයා කියලා අයින් කරලා. එතකොට ඔහු හොඳයි කියන පිරිමි ළමයා අයින් කරලා he is a good කියන්න පුළුවන්ද? බෑ. he is a good කියන්න බෑ. දැන් මේ නාම පදයක් තියෙන හින්දානේ. මේ නාම පදය මෙතනින් අයින් වෙනකොට බැරි වෙලාවත් boy අයින් කළොත් earth අයින් කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම articles එන්නේ nouns තියෙද්දි විතරයි. එහෙනම් he is good. ඔහු හොඳයි. he is a good boy. he is good boy කියන්න බෑ කීයටවත්. he is a good boy කියලා එන්නම ඕනේ. මං හිතනවා ඔයාගේ ප්‍රශ්න සියල්ලටම උත්තරය ලැබෙන්න ඇති කියලා. තවත් ගැටලුවක් තියෙනවා නම් අහන්න පුළුවන්. පොඩ්ඩක්වත් සැකයක් තියාගන්න එපා. අන්න හරි. එහෙම තමයි එන්නේ. අපි යමක් කරන්නේ නැතුව වැරද්ද ඒක හොයාගන්න බැරි වෙන. ඒක තමයි මම කියන්නේ හෝම්වර්ක් එකම නිතර කරනකොට මේ හොඳට මේ තව ප්‍රශ්න ඇවිල්ලා හදාගන්න පුළුවන් වෙනවා. මෙතෙන්දි කෙටියෙන් මතක තියාගන්න articles adjectives nouns කියන තුන යොදද්දී පිළිවෙලක් තියෙනවා. ඒ පිළිවෙල මතක තියාගන්න. article එක හැමතිස්සෙම යොදන්නේ adjective එක. ඒ කියන්නේ article එකට එහා පැත්තේ තියෙන නාමපදයේ හෝ වේවා
adjective එක හෝ වේවා ඒකේ ආරම්භක ශබ්දයට අනුව තමයි the and තීරණය කරන්නේ. Okay, right, you can copy it down.